අයිබන් වල හැමෝටම ඉතින් අද අපි බලමු මල් මිටක් තියන්න කියන song එක කොහොමද play කරන්නේ කියලා. මේකත් මම ගොඩක් ආස කරන සින්දුවක් කසුන් කල්හාර කියන ආටිස්ට්ගේ. ඉතින් අපි බලමු. ඔක තමයි මුල් කැල්ල. මේ කියන්නේ A minor එකේ. එතකොට middle finger එක තියාගන්න තුන්වෙනි string එකේ පහට. ඊට පස්සේ play කරා pull off back කරා හතරට. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 4 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 5 7 ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 4 ඉඳන් 5ට ස්ලයිඩ් කරගෙන ඊට පස්සේ මෙතනම රෝල් කරන්න මේ ඇඟිල්ල ඊට පස්සේ අරමි ස්ට්‍රින්ග් එක ප්ලග් කරන්න ආපහු දෙවෙනි ස්ට්‍රින්ග් එක ප්ලග් කරන්න හරිද? හරි ඒක ඇරලා ගන්න. තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 7 5 7 4 5 7 ඒක පහින් 4ට ස්ලයිඩ් කරන් ආව ගොඩක් ලස්සනයි. ආපහු වර්ගම. හරිද අවසාන ටික වෙනස්. ඔතෙන් නිකන් අර කලින් ටිකමයි අවසාන නෝට් එක. හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක. ඔක තමයි පාට් එක. එහෙනම් කට්ටිය ජය වේවා.